පාර්ලිමේන්තු මැතිවරණ නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජයග්‍රහණ වෙනුවෙන් සංවිධාන කෙරුණු ජනමුවක් දඹුල්ලේදී පැවැත්ුණා. ප්‍රවිත බණ්ඩාර තෙන්නුකුල් මහතා සංවිධාන කළ මෙම ජනමුවට මාතලේ දිස්ත්‍රික් නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ අපේක්ෂක කණ්ඩායම දෙක්ව සිටියා. පාර්ලිමේන්තු ඡන්දේ තමයි අපි ඒ ගැන ආඩම්බර වෙන්න ඕනේ. ආසියාවේ පරණම පාර්ලිමේන්තුව අපේ පාර්ලිමේන්තුව. අපේ මේ පාර්ලිමේන්තුව ඇති කර 1835 සුද්ධ. අපි රාජමන්ත්‍රණ සභාව හැටියට සර්වජන ඡන්දයෙන් වැඩ කළා තියෙනවා. කිසි දවසක මේ පාර්ලිමේන්තුව වහලා නැහැ. පාර්ලිමේන්තුවේ පක්ෂ තහනම් කරන්නේ නැතුව ගිහින් තියෙන එකම පාර්ලිමේන්තුව ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුව කියලා මම කියන්නේ. ඒකට තමයි අපි දැන් අපේක්ෂක තෝරගන්නේ. පළපුරුදු අයත් ඉන්න ඕනේ, අලුත් අයත් ඉන්න ඕනේ. කාලයක් විපක්ෂයේ ඉන්නවා, කාලයක් ආණ්ඩු පක්ෂයේ ඉන්නවා. අන්න එතෙන්ට තමයි අපි මේ නොවැම්බර් මාසේ 14 වෙනිදා දැන් අපේක්ෂක තෝරන්නේ.